මහනුවර දිස්ත්‍රික්කයේ තමයි ආපදා වෙච්ච පෞගිය ආපදා හේතුන් නිසා වැඩිම ආපදාවට ලක් වෙච්ච දිස්ත්‍රික් වලින් ප්‍රධාන එකක් තමයි මහනුවර දිස්ත්‍රික්කය. ඒ දිස්ත්‍රික්කයේ මේ වෙන විට අද වෙනකොට තරමක් දුරට කාලගුණය යහපත් අතර හැරිලා තියෙනවා. මේ වෙනකොට පවුල් 2335ක් පමණ අවතන් වෙලා තියෙනවා. එයින් අවතන් වූ පුද්ගලයන් ගණන ගත්තොත් එimhe 9652ක්. ඒ කියන්නේ පවුල් 2335ක් තුල පුද්ගලයන් වශයෙන් ගත්තොත් 9650 දෙනෙක් විතර අවතන් වෙලා ඉන්නවා. ඒකෙන් 1728ක් තමන්ගේ ඥාතීන්ගේ නිවෙස්වල තමයි ගත කරන්නේ. එතකොට අපි මේ වෙනකොට අවතන් කඳවුරු කීපයක්ම පවත්වාගෙන යනවා. ඒ අවතන් කඳවුර වල ඉන්නවා අපිට විශාල පිරිසක්. ඒ වගේම මේ වන විට පුද්ගල අතුරුදහන් වීම 105ක් පමණ වාර්තා වෙනවා. මේ ගමන මේ ප්‍රමාණය සමහර විට ඉහළ යා හැකි මේ ඉලක්කම. ඒ වගේම ජීවිත හානි වාර්තා වෙනවා 52ක් වශයෙන් ඒ නිල වාර්තා. නමුත් මේ ප්‍රමාණය සමහරට ඉහළ යා හැකි මට්ටමක පවතිනවා. එතකොට අද වෙනකොට තත්ත්වය ගත්තොත් එහෙම පහුගිය දවස් දෙක තුනේ තිබ්බ තත්ත්වයට වඩා කාලගුණය යම් තාක් දුරට යහපත් තත්ත්වයට හැරිලා තියෙනවා. වර්ෂාපතනය නතර වෙලා අඩු වෙලා තියෙනවා. ඒත් එක්කම ජල ගැලීම් ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. විශේෂයෙන්ම මහවැලි ගඟ සහ මහවැලි ගඟට එකතු වෙන අතු ගංගා පිටාර ගැලීම නිසා අධික ජල ගැලීමක් වාර්තා වුණා. විශේෂයෙන්ම ගෙලියොය, ගම්පල, පේරාදෙණිය, ගැටඹේ මේ ප්‍රදේශවල වැඩි ජල ගැලීම් ප්‍රමාණයකට වාර්තා වුණා. මේ නිසා අවතන් වූ පිරිස අපි සෑහෙන ප්‍රමාණයක් මුදාගත්තා. දැන් මේ වෙන විට ජල ගැලීම සමතටපත් වෙලා අඩු වෙලා තියෙනවා. සෑහෙන ප්‍රමාණයකට අඩු වෙලා තියෙනවා. මේ නිසා අපිට මාර්ග විවෘත කරගැනීමේ හැකියාවක් ලැබිලා තියෙනවා. ප්‍රධාන වශයෙන් ගත්තොත් එහෙම අපි ගම්පල මාර්ගය, ඒ කියන්නේ පේරාදෙණිය ගැටඹේ හන්දියේ ඉඳලා පේරාදෙණිය රෝහල, පේරාදෙණිය බෝධිය, පේරාදෙණිය රෝහල, පේරාදෙණිය ගලාහන්දිය, ගම්පල දක්වා මාර්ගය විවෘත කරගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. ගෙලියෝ හරහා මාර්ගය විවෘත කරගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. මේ නිසා අපිට ප්‍රවේශ මාර්ග ඒ මාර්ගයේ ප්‍රධාන වශයෙන් විවෘත කරගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. එක පැත්තකින්. අනිත් පැත්තෙන් තමයි මහනුවර නගරයට සප්ලයි චේන් එක ප්‍රධාන අත්‍යවශ්‍ය දේවල් තෙල්, බෙහෙත්, ආහාර සියලුම ද්‍රව්‍ය එන ප්‍රධාන මාර්ගය අපි විවෘත කරගන්න පුළුවන් වෙන්නේ කුරුණෑගල හරහා ගලගෙදර හරහා වැටලා තියෙන මාර්ගය. මොකද කඩුගන්නාව මාර්ගය තවමත් විවෘත කරගැනීමේ හැකියාවක් නැහැ. දැන් කීපයකින්ම පස්කන්දු කඩා වැටීම සහ තව ඉහළ තියෙන ගල් පෙරලීමේ අනුතුරුතාවයක් තිබෙන නිසා අපි මේ වෙන විට කඩුගන්නාව ඒ වන් මාර්ගය විවෘත කරගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ ඉක්මනට මේ තත්ත්වය සම්පූර්ණයෙන් පහව යන තෙක්. එතකොට ගලගෙදර හරහා කුරුණෑගල ගලගෙදර හරහා නුවරට එන පිවිසීම මාර්ගය විවෘත කරලා තියෙනවා එක මන්තිරුවක්. හැබැයි මේ වෙන විට තැන් 14කින් එතන පස්කන්දු කඩා වැටලා තියෙනවා. ඒ නිසා තමයි එක මන්තිරුවක් විවෘත කරලා තියෙන්නේ. හැබැයි විටින් විට අවහිරතා ඇති වෙන්න පුළුවන් පස් කඩා වැටීම නිසා. හැබැයි ඒවා නිතරම ඒ පාර ක්ලියර් කරගන්න අපි කණ්ඩායම් කීපයක්ම යොදවලා තියෙනවා. මාර්ග සංවර්ධන අධිකාරිය සහ පොලිසිය ඒකාබද්ධ වෙලා ඒ පාර නිතරම පැය 24ම ක්ලියර් කරගැනීමේ වැඩි අවධානය යොමු කරලා තිනවා. ඒ නිසා පිවිසුම් මාර්ගයේ විවෘතයි. මහනුවර නගරයට පිවිසෙන සහ මහනුවර නගරයෙන් පිට වෙන අයට අපි කියන්නේ පාවිච්චි කරන්න මහනුවර ගලගෙදර කුරුණෑගල හරහා යන මාර්ගය පාවිච්චි කරන්න කියන එක. ඒ වගේම මහනුවර නගරයට අත්‍යවශ්‍ය සේවා අරගෙන නගරය තුළට ඇතුළු වෙන රථවාහන වලටත් මේ මාර්ගය භාවිතා කරන්න. මොකද එතන හැම වෙලේම අපි ක්ලියර් කරලා තියෙන නිසා. ඒ වගේම ගත්තාම විශේෂයෙන්ම දැනුම් දෙන්න ඕන කාරණා කීපයක් තියෙනවා. නගරය තුල විදුලි බලය ඇන හිටලා තියෙනවා දවස් අද වෙනකොට 3 වෙනි දවස. ඒ වගේම ජල ඇන හිටලා තියෙනවා ඒත් අද වෙනකොට 3 වෙනි දවස. අද උදේ වරුවේ තිබ්බ සාකච්ඡා වලින් අපි තීරණය කරා ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන්න විදුලි බලය යථා තත්ත්වයට පත් කර ගැනීමට. මෙහිදී අපිට අදාළ නිලධාරීන් දැනුම් දුන්නේ අද හවස් වෙනකොට සෑහෙන දුරට මහනුවර නගරයේ සහ ඒ අවට ප්‍රදේශවල විදුලි බලය යථා තත්ත්වයට පත් කර ගැනීමේ හැකියාව ලැබේ කියලා. මේ හැකියාව ලැබෙනවත් එක්කම අපි හිතනවා sannivedana අපිට හදාගන්න පුළුවන් කියලා. මොකද දුරකථන charge කර ගැනීම, towers වල තියෙන signal failure එකක් තියෙනවා. මේ ඔක්කොම ටික අර්බුදයකට ලක් වෙලා තියෙනවා විදුලි බලය ඇන හිටීම නිසා. ඒ නිසා අපි හිතනවා අද හවසින් පස්සේ හෙට උදේ හෙට හවස් වෙනකොට අපිට විදුලි බලය සෑහෙන දුරට යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන් වෙයි. මේ හරහා සාමාන්‍ය ජන ජීවිතයට කකුලක් තියාගන්න පුළුවන් වෙන හැකියාව තියෙනවා කියලා. දෙවෙනි කාරණය තමයි වතුර දවස් 3ක් තිස්සේ මහනුවර නගරයේ සහ යාවට ප්‍රදේශවලට ඇන හිටලා තියෙනවා. මොකද ප්‍රධාන ජල පම්පාගාර සියල්ලම වගේ වතුරෙන් යට වෙලා තියෙනවා. රොන් මඩ හිර වෙලා තියෙනවා. වතුර ඇතුළට ගන්න ඉන්ටේක් වල. ඒ නිසා පම්ප් සම්පූර්ණයෙන් ක්ලීන් කරලා ඒ වතුර අයින් කරලා ක්ලීන් කරලා තමයි ආයෙ ක්‍රියාත්මක කරන්න වෙන්නේ. පම්ප් වලට විදුලිය සපයන ඒ ජෙනරේටරත් අරබුදයට ලක් වෙලා තියෙනවා. මේ සඳහාත් වැඩි අවධානයක් යොමු කරා. එහිදී අපිට නිරීක්ෂණය කරන්න ලැබුණා ඉන්න සේවක කණ්ඩායම් වල අඩුවක්. මේ නිසා අපි යුද හමුදාවේ අමතර බලයනියක් මේ
මහනුවර නගරයේ සහ කටුගස්තර තියෙන ප්‍රධාන පම්පාගාර දෙක වෙත ශ්‍රම දායකත්වය දෙන්න එකතාවය ඇති කරගත්තා. අද ඉඳලා මේ වැඩේ පටන් ගන්නවා. මේ යන ක්‍රියාමාර්ගය අපි පුළුවන් තරම් ඉක්මන් කරනවා. දවස් 3ක ප්ලෑන් එකක් තමයි අපි හදලා තියෙන්නේ මහනුවර නගරයේ සහ යට ප්‍රදේශයට වතුර දෙන්න. අපි හිතන දවස් 3ක් ඇතුළත මේ දේ ලබා දීමට පුළුවන් වෙයි කියලා සාමාන්‍ය තත්ත්වෙට. ඒ අතරතුර කාලය තුල අපිට ලබා දෙන්න ඕනේ ජලය බවුසර වලින්. බවුසර වල සීමිත ප්‍රමාණයක් තමයි අපිට තියෙන්නේ. මේ බවුසර වලින් ප්‍රධාන වශයෙන් අපි අවධානය යොමු කරා මහනුවර රෝහලට. මේ වෙනට බවුසර වලින් ලබා දීලා තියෙනවා වතුර ලබා දීලා තියෙනවා. ඒක දිගටම ලබා දීමේ බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පෙරදිනේ තියෙන රෝහල් සංකීර්ණයක් සිරිමාව බණ්ඩාරනායක රෝහල, පෙරදිනේ මහ රෝහල, පෙරදිනේ දන්ත රෝහල. ওই රෝහල් තුනටත් අපි බවුසර මගින් ජලය ලබා දෙනවා ඉදිරියේදී. ඒක දැන් ඇරේන්ජ්මන්ට් එක හදලා තියෙනවා. ඊළඟට තව බවුසර ප්‍රමාණය මදි නිසා තීරණයක් ගත්තා. පෞද්ගලික අංශයේ තිබෙන ජල ප්‍රමාණය කළ හැකි බවුසර් හයර් කරලා ඒ මුදල් අපි ඒගොල්ලන්ට ලබා දීලා ඒ මැදිමුත් මේ දවස් 3 දවස් 4 ඇතුළත ජල සැපයීම පුළුවන් තරම් දුරට ලබා දෙන්න. අපි හැබැයි ජනතාවෙන් ඉල්ලා සිටිනවා තමන් ළඟ ස්ටොක් ටැංක් වල ගබඩා කරලා තියෙන ජලය තියෙන ටැංකිය වල ජලය තියෙනවා නම් පරිස්සමෙන් පාරිහරණය කරන්න. වර්ෂාව ලැබෙන වෙලාවට වර්ෂා ජලය එකතු කරගෙන ඒ කටයුතු සඳහා තමන්ට වර්ෂා ජලය පාවිච්චි කළ හැකි කටයුතු සඳහා පාවිච්චි කරන්න කියන එක. මොකද අපිට දවස් 2-3කට වඩා කාලයක් ගත වෙන්න ඉඩ තියෙනවා ජල සැපයීම සාමාන්‍ය තත්ත්වයටපත් කරන්න. ඊළඟ කාරණය තමයි මහනුවර නගරය තුළ ෂෙඩ් වල අධික තදබදයක් තියෙනවා, පෝලිං ගහලා තියෙනවා. අනවශ්‍ය විදියට තමන්ගේ රථ වාහන වලට තෙල් රැස් කර ගැනීම. මේක අමනෝඥ ක්‍රියාවක්. තෙල් වල කිසිම ගැටලුවක් නැහැ. ලංකාව තුලත් තෙල් ඇති වෙන්න තියෙනවා. ඒ වගේම ප්‍රධාන පිවිසුම් මාර්ගයක් අපි නිරාවරණය කරලා තියෙන නිසා අපේ දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවේ සභාපතිතුමා පෞද්ගලිකව මැදිහත් වෙලා ඒ අදාළ බලශක්ති ඇමතිතුමත් එක්ක සැපයුම යථා තත්ත්වයට පත් කරන්න මැදිහත් වුණා. අපිට කුරුණෑගල ඉඳලා තෙල් බවුසර් මහනුවර නගරයට පිවිසෙන්න පටන් ගන්නවා. ඒ නිසා අනිසි බියක් ඇති කරගatiya යුතු නැහැ තෙල් හිගයක් ඇති වෙනවා කියලා. ඒ නිසා පැහැදිලිවම කියන්න ඕනේ අනවශ්‍ය විදිහට තෙල් රෝග රැස් කර ගන්න යොමු වෙන්න එපා. ඊළඟ එක තමයි පහුගිය දවස් ටිකේම නිරීක්ෂණ වුණා අපේ නිලධාරි මණ්ඩලයට අපිට දැනුම් දුන්නා අනවශ්‍ය විදිහට තමන් කට්ටිය එකතු වෙලා මේ ගම් වතුර තත්ත්වය ආපදා තත්ත්වය නිරීක්ෂණය කරන්න තමන්ගේ දරුවන් දෙමව්පියන් එක්ක නගරේ පුරා ඒ සැරිසරනවා. මේක ඉතාම අනවශ්‍ය කටයුත්තක්, අනවශ්‍ය රිස්කයක්, අනවශ්‍ය අනතුරකට හෙළීමක් තමන්ගේ පවුල. ඒ නිසා ඉල්ලා සිටිනවා පැහැදිලිවම තමන්ගේ නිවැරදි වලට වෙලා ගත කරන්න. අත්‍යවශ්‍යම දේවල් සඳහා පමණක් රෝහල් වලට එහෙම නැත්නම් වෙනියම් අත්‍යවශ්‍ය භාණ්ඩයක් ආහාර පාන ලබා ගැනීම සඳහා පමණක් එළියට පැමිණෙන්න කියන එක කාරුණිකව ඉල්ලා සිටිනවා. මේක ඊටාම දැඩිව ක්‍රියාත්මක කරන්න කියලා බොහොම කාරුණිකව ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ඊළඟට ප්‍රධාන තැනක් තමයි වැඩි ජනගහනයක් එකතු වෙලා තියෙන තැන තමයි මහනුවර නගරේ මහනුවර රෝහල වලට අමතරව තියෙන තැන තමයි පේරාදෙණිය විශ්වවිද්‍යාලය. සාමාන්‍යයෙන් සිසුන් 16000ක් වගේ ඉන්න තැනක්. අද වෙනකොට ලැබෙන වාර්තා අනුව 8000ක වගේ ප්‍රමාණයක් එතන ඉන්නවා. නේවාසිකාගාරවල ඉන්න සියලුම ළමයි සුරක්ෂිතයි. දෙමව්පියන්ගෙන් අධික දුරකථන නැවතුම් ප්‍රමාණයක් ලැබෙනවා. අනිසි බියක් කිසි විටක ඇති කරගatiya යුතු නැහැ. නේවාසිකාගාරවල ඉන්න සියලුම සිසු දරුවන් සුරක්ෂිතව ගත කරනවා. එකම ගැටලුව තියෙන්නේ සංනිවේදන බිඳ වැටලා තියෙනවා දවස් ගාණක් විදුලි නැති නිසා. ඒ වගේම සංනිවේදන කුණු වල තියෙන ගැටලුකාරී තත්ත්ව නිසා සංනිවේදනය කරගන්න බැරි වෙන්න පුළුවන් ඔබ දෙමව්පියන්. හැබැයි ඔබේ දරුවා සුරක්ෂිතව විශ්වවිද්‍යාල භූමිය තුල නේවාසිකාගාරවල තුල සිටිනවා. අපි ඊයේත් නිරීක්ෂණය කරා අපේ රාජ්‍ය නිලධාරීන් ඒ වගේම මන්ත්‍රීවරු මමත් පෞද්ගලිකම නිරීක්ෂණය කරා. ආහාර සැපයුමත් දැන් හදලා තියෙනවා දෙන්න. ඒ වගේම පාරවල් නිරාවරණය වෙලා තියෙන නිසා ගමන් කළ හැකි මාර්ග යථාර්ථයට පත් වෙලා තියෙන නිසා වැඩි මාර්ග ප්‍රමාණයක් දරුවන්ට පුළුවන් ළඟ තියෙන කඩවල් වලින් Tamanට අවශ්‍ය ආහාර පාන මිලදී ගැනීම කරන්න හැකියාව තියෙනවා. ඒ නිසා අනිසි බියක් කලබලයක් ඇති කරගත යුතු නැහැ. ඒ වගේම විශේෂ ප්‍රවාහන සැලැස්මක් ලෑස්ති කරන්න බලාපොරොත්තු වෙනවා. පෙරදින විශ්වවිද්‍යාලයෙන් වගේම බෝගම්වල සිට කුරුණෑගල හරහා තමන් නුවරින් එළියට යන්න අවශ්‍ය පිරිසට විශේෂ ප්‍රවාහන සැලැස්මකුත් අපි ලෑස්ති කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දරුවන්ටත් තමන්ට හැකිනම් ළඟ ප්‍රදේශවල ඉන්නවා නම් මේ පිවිසුම් මාර්ග හරහා එළියට යෑමේ හැකියාව තියෙන නිසා අනිසි බියක් ඇති කරගත යුතු නැහැ. මේ කාරණා ටික තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. අද හවසත් අපි බලාපොරොත්තු වෙනවා දැන් මේ කාලගුණ තත්ත්වය යම් තාක් දුරට යහපත් තත්ත්වයට හැරෙනවා. වතුර මට්ටම බැහැලා තියෙනවා. මේ නිසා අපි මීට පස්සේ අපි හදාගන්න ඕනේ පෝස්ට් රිකවරි ප්ලෑන් එකක්. මේ ආපදා තත්ත්වය පසු ආපදා තත්ත්වය කළමනාකරණ කර ගැනීමට අපි සැලැස්මක් හදාගත යුතුයි. ඒ සඳහා අපි අද රෑ 8ට සියලුම ආයතන ප්‍රධානීන් ඒ වගේම දේශපාලන අධිකාරිය මැදිහත් වෙලා ඒ සැලැස්ම හදා ගැනීමට අපි තීරණය කරා. මේ හරහා අපි බලාපොරොත්තු වෙනවා කඳවුරු වල ගත වෙලා ඉන්න පිරිස වගේම ආපදාවට ලක් වෙලා වෙන ඥාති නිවසල ඉන්න කට්ටිය වගේම අත්‍යවශ්‍ය සේවාවන් සඳහා හැකි ඉක්මනින් මැදිහත් වෙලා
දිස්ත්‍රික්කයේ තිබෙන තත්ත්වය යථා තත්ත්වයට පත් කරන්න. ඒ වගේම මේ වෙන විට විශාල දුරකථන ඇමතුම් ප්‍රමාණයක් ලැබෙනවා දිස්ත්‍රික් ලේකම් කාර්යාලයට වගේම අපේ පෞද්ගලිකම දේශපාලන අධිකාරියට රාජ්‍ය නිලධාරීන්ට වගේම උදව් කිරීමට කැමැත්ත ප්‍රකාශ කරලා. මෙහිදී අපි සඳහන් කරන්න ඕනේ අපිට එහෙම ලබාගත යුතු දේවල් කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් වතුර බෝතල්, පානීය ජල බෝතල්, ඒ වගේම වියලි ආහාර, පිසුණු ආහාර එපා කිසිවක් නරක වෙනවා. අපි ආහාර පිසල ඉවර ලබා දෙන වැඩ පිළිවෙලක් හදලා තියෙනවා. අපිට වියලි ආහාර ලබා දීමට හැකියාව තියෙනවා නම් ඒ දේවල් ලබා දෙන්න. ඊළඟට ඇඳුම් පැළඳුම්, බෙඩ්ෂීට් වගේ අවශ්‍යතාවයක් තියෙනවා. සනීපාරක්ෂක තුවා වගේ අවශ්‍යතාවයක් තියෙනවා. හැබැයි සීලුම දේවල් පාවිච්චි කළ හැකි මට්ටමේ තියෙන අලුත් ඒවා එනවා නම් වඩා හොඳයි කියන එක ඉල්ලීම තමයි කරන්නේ. මේ දේවල් අපිට ලබා දෙන්න පුළුවන් ප්‍රධාන වශයෙන් මහනුවර දිස්ත්‍රික්කයේ දිසාපති කාර්යාලයට එක. අනිත් ඊළඟට අමතරව අපේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල තිබෙන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලටත් ලබා දී හැකියාව තියෙනවා. වතුර බෝතල්, වියලි ආහාර, ඒ වගේම සනීපාරක්ෂක තුවා, ඒ වගේම ඇඳුම් පැළඳුම් පාවිච්චි කළ හැකි අලුත් ඒවා. right.